good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ gold mapping video එක. අපි බලමු අද දවසේ gold market එක කොයි වගේ movement එකක් දෙයිද, කොයි වගේ තැන් වලින් market එක turn වෙන්න පුළුවන්ද කියලා. Okay. එතකොට ඊයේ දවසේ ගැන review එකක් කරොත් මම දාලා තිබ්බ market එකේ යන්න පුළුවන් තැන් දෙකක් ගැන. හැබැයි 2675 කියලා මම දාලා තිබ්බේ 2675ට ගියේ නෑ. 2668.5ට 69ට වගේ ගිහිල්ලා market එක turn වුණා. අර කිව්ව target එකටම ගියේ නෑ. හැබැයි market එක buy වුණා. මම buy entries දුන්නා, signal දුන්නා, ඔක්කොම entries profit වුණා. ඉතින් අපි බලමු අද දවසේ market එක කොයි වගේ movement එකක් දෙයිද කියලා. වීඩියෝ පටන් ගන්න කලින් කියන්නම් තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න, bell notification එක on කරලා තියාගන්න. හැමදාම මේ වගේ අලුත් වීඩියෝ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. market එක ගැන, market update ගැන අලුත් වීඩියෝ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. market prediction බලා ගන්න පුළුවන්. මේ හැමදේම මම upload කරනවා මේ videos වලින්. ඉතින් ඊට අමතරව description එකේ තියෙනවා අපේ signal channel එකේ link එක, learning group එකේ link එක. අනිවාර්යෙන් ඒවට join වෙන්න. ඒවට join වෙලා වැඩක් කරගන්න, signal එකක් කරගෙන signal වල trade කරන්න පුළුවන් ඔයාලට. ඉතින් ඒ වැඩ ටිකත් කරගන්න පුළුවන්. ඕකේ, අපි යමු වීඩියෝ එකට. දැන්ට gold market එක 5 minute chart එක අපි බැලුවොත් එහෙම දැන්ට තියෙන උඩම zone එක තමයි 2675යි 2673.5 අතර zone එක. ඊට පස්සේ තියෙනවා 2670යි 2668.5 අතර. ඊට පස්සේ තියෙනවා 2662යි 0.5යි 2661.5 අතර. ඊට පස්සේ තියෙනවා 2658යි 2656යි 0.5 අතර. ඊට පස්සේ තියෙනවා 2649.5යි 2647යි අතර. ඊට පස්සේ තියෙනවා 2644යි 0.5යි 2642.5 අතර. ඊට පස්සේ තියෙනවා 2640යි 2638යි අතර. ඊට පස්සේ තියෙනවා 2634යි 2632යි අතර. ඊට පස්සේ තියෙනවා 2629යි 2628යි අතර. එතකොට ඔය zone ටික තමයි දැන්ට 5 minute chart එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මම trend line කීපයක් ඇඳලා තියෙනවා. පල්ලෙහාම trend line එකක් ගිහින් දෙනවා මෙන්න මේ විදිහට. එතකොට market එක දිගටම sell වුණොත්, ඒ කියන්නේ market එක sell වුණොත් මේ trend line මේ තියෙන support zone ඔක්කොම break කරගෙන අනිවාර්යෙන් market එක 2634 2632 zone එකට ඇවිල්ලා market එක buy වෙන්න ලොකු සම්භාවිතාවක් තියෙනවා. trend line එකට සහ මෙන්න මේ තියෙන support zone එකට support respect කරලා market එක buy වෙන්න ලොකු සම්භාවිතාවක් තියෙනවා. ඊට අමතරව ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙතන මෙන්න මෙතනින් තව trend line එකක් ගිහින් තියෙනවා. ඉතින් market එක එහෙම sell වුණොත්, කියන්නේ market එක sell වුණොත් මෙන්න මේ විදිහට ගිහිල්ලා එක්ක මෙන්න මේ support zone එකට ඇවිල්ලා ඒක market එක respect කරලා buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් market එක නිකන් side way එකක් වගේ ගිහිල්ලා කොහෙන් හරි ඇවිල්ලා ආපහු මෙන්න මේ වගේ තැනකට ආවොත් ආපහු market එක buy වෙන්න පුළුවන්. ඉතින් මෙතන දැන්ට මම ඇදලා තියෙන ඔයගොල්ලෝ බලන්න පුළුවන් trend line දෙකක් upside නිසා මෙතන දැන්ට market එක ඔන්න enter වුණා ආපහු zone එකට. එතකොට මෙන්න මේ තිබ්බ support zone එකට respect කරලා ආපහු market එක ඔන්න buy වෙනවා. market එක දිගටම buy වුණොත් මෙන්න මේ වගේ movement එකක් බලා ගන්න පුළුවන් වෙයි අපිට. එතකොට market එක ඔන්න වගේ movement එකක් බලා ගන්න පුළුවන්. ඒ buy වුණොත් අපි අනිත් time frame වල බලමු කොයි වගේ තත්ත්වයක් උදා වෙයිද කියලා. දැන්ට ඔන්න විදිහට තමයි market එක බලා ගන්න පුළුවන් වෙන්නේ. sell movement එකක් කොයි වගේ වෙලාවක එයිද දන්නේ ලොකු sell එකක්. සරලව මෙහෙම කියන්න. market එක sell වෙනවා නම් ඉක්මනට ලොකු ප්‍රමාණයක් sell වෙන්න පුළුවන්. හේතුව market එකේ දැන් buyers-ලා buy කරලා ඉවරයි. ඒතකොට මොනවා හරි crisis එකක් එහෙම නැත්නම් අර වෝ එකේ ප්‍රශ්නයක් ඒ වගේ මොනවා හරි දෙයක් වෙන්න ඕනේ market එක පාරටම ලොකු buy එකක් යන්නේ. එහෙම නැත්නම් එක පාරටම reason එකක් නැතුව ලොකු buy එකක් යන්නේ නැහැ. හැබැයි sell එකක් යන්න ඕන තරම් chance එකක් තියෙනවා ඕන වෙලාවක පුළුවන්. හේතුව එක පාරටම දැන් මේ buy කරලා තියෙන buyers-ලා sell කරොත් gold එක අනිවාර්යෙන් market එක පොඩි වෙලාවක් ඇතුළත ලොකු sell movement එකක් ගන්න පුළුවන්. ඒ ඔය කාරණාවත් එක්ක අපි බලමු කොයි වගේ movement එකක් දෙයිද කියලා. 5 minute chart එක ඔයගොල්ලෝ scalping කරනකොට මෙන්න මේ විදිහට මෙන්න මේ zone පාවිච්චි කරලා ඔයගොල්ලන්ට entries ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ trend line එක ඇතුළට ගියොත් market එක දිගටම මෙන්න මේ විදිහේ movement එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් market එක දිගටම ඔන්න විදිහට ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මේ price range එක ඇතුලේ ඔන්න විදිහට පොඩ්ඩක් consolidation වෙන්න පුළුවන් market එක. market එක consolidation වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සරලව ගියොත් market එක side way එකක් යන්න පුළුවන් ওই price range එක ඇතුලේ. බලමු කොයි වගේ movement එකක් gold අපිට දෙයිද කියලා, gold වලට වෙන්න පුළුවන්ද කියලා. okay, ඊළඟට අපි යමු 15 minute chart එකට. 15 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි market එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ zone ටික.
උඩම සෝන් එකේ තියෙනවා 2679.5 2675.5 අතර. ඊට පස්සේ තියෙනවා 2670 2667 අතර. ඊට පස්සේ තියෙනවා 2657 2654.5 අතර. ඊට පස්සේ තියෙනවා 2649 2646 අතර. ඊට පස්සේ තියෙනවා 2640.5 2638 අතර. ඊට පස්සේ තියෙනවා 2634යි 2631.5 අතර. ඊට පස්සේ තියෙනවා 2630යි 2628යි අතර. එතකොට ඔය zone ටික තමයි 15 minute chart එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ දැන්ට තියෙන zone වලට අනුව දැන්ට තියෙන මගේ analyze එකට අනුව. ඉතින් ඕගොල්ලෝ බලමු තව trend line දෙකක් මම ඇදලා තියෙනවා upside එක නිසා මෙන්න මේ විදිහට downside එකෙන්. ඉතින් market එක buy වෙනවා නම් මෙන්න මේ විදිහට ගිහිල්ලා market එක පොඩි side එකක් ගිහිල්ලා ඊට පස්සේ market එක buy වුණොත් buy වෙන්න පුළුවන්. market එක sell වෙනවා නම් සමහර මෙන්න මේ හරියට ගිහිල්ලා ඊට පස්සේ market එක sell movement එකක් අරගෙන ඊට පස්සේ අපහු buy වෙන්නත් පුළුවන්. කොහොම කරත් මේ price range එකක් ඇතුලේ අද බොහෝ දුරට market එක range වෙයි. එන market එක price range එකක් ඇතුලේ market එක move වෙලා හවස් වරුවේ කියන්නේ හවස් වරුව කියන්නේ අද New York session එක start වුණාට පස්සේ හෝ ඊට කලින් ඒ වගේ වෙලාවක market එක මොනවා හරි movement එකක් යන side එකට ගනි. එහෙම නැත්නම් market එක බොහෝ දුරට හැකියාවක් තියෙන market එක range වෙවි තියෙන්නේ. ඊට පස්සේ market එක යන පැත්තකට යයි. අපි බලමු කොයි වගේ movement එකක් දෙයිද කියලා. කෝකටත් හදිසි නොවේ මේ zone ටික පාවිච්චි කරලා ඉවසීමෙන් හරියට බලලා confirmations ඇතුව entries ගන්න. එහෙම නැතුව හැමදාම කියන වගේ ආතප්පාතක් නැතුව entries ගන්න යන්න එපා. හරිද? එතකොට market එක හිතන්න මේ තියෙන තැනින් ආපහු මේ resistance zone එකට ගිහිල්ලා sell වුණා කියලා මේක break කරන්න තමයි වැඩිපුර සම්භාවිතාවක් තියෙන. හැබැයි බැරි වෙලා හරි respect කරොත් market එක සමහරට මෙන්න මේ වගේ zone එකකට ඇවිල්ලා market එක buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක break කරොත් කෙලින්ම මෙතනින් pull back එකක් දෙයි. pull back එකක් දීලා ඊට පස්සේ market එක ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. අපි බලමු කොයි වගේ දෙයක් වෙයිද කියලා. පරිස්සමට බලලා entries ගන්න මේ 15 minute chart එක. ඊළඟට අපි යමු 30 minute chart එකට. 30 minute chart එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට zone ටික තියෙනවා. උඩම zone එකේ තියෙනවා 2679.5 2674.5 අතර. ඊට පස්සේ තියෙනවා 2660.5 2657 අතර. ඊට පස්සේ තියෙනවා 2640.5 2638යි අතර. ඊට පස්සේ තියෙනවා 2634.5 2632.5 අතර. ඊට පස්සේ යට තියෙනවා 2619.5 2616.5 අතර. ඊට පස්සේ තියෙනවා 2609.6 අතර. ඊට පස්සේ යට තියෙනවා 2589.585 අතර zone එක. ඊට අමතරව ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙන්න මෙතනින් මම trend line එකකුත් ඇඳලා තියෙනවා. ඉතින් ඒ trend line නිසා upside දිනුනොත් මෙන්න මේ විදිහට trend line එකක් ගිහින් තියෙනවා. market එක මේ trend line එක break කරොත් පොඩි pull back එකක් දෙයි. pull back එකක් දීලා market එක මෙන්න මෙතනට වගේ යන්න සම්භාවිතාවක් තියෙනවා. එහෙම නැත්නම් market එක භාගයක් විතර ගිහිල්ලා ආපහු ඇවිල්ලා ඊට පස්සේ සමහරට මෙන්න මේ zone එක reach කරන්න පුළුවන්. market එක sell වුණොත් ආපහු මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා ඊට පස්සේ මෙන්න මේ වගේ මෙන්න මේ trend line එක touch කරලා market එක buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් market එක normally මේ විදිහට ගිහිල්ලා මෙන්න මේ support zone එක සහ trend line එක කියන දෙකටම respect කරලා market එක buy වුණොත් buy වෙන්න පුළුවන්. buy වුණොත් buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් sell වෙනවා නම් කෙලින්ම උගලන්ට යමුතුන් කියන්න දෙන්නේ මේ trend line එක touch කරා ඊට පස්සේ දිගටම market එක sell වෙන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට. මම හිතන්නේ මේ වගේ තැනකට අපව දැම්මමයි කියලා. හැබැයි එන්නත් පුළුවන්. හේතුව කියන්නේ එන්නත් බෑ කියලා එන්නත් පුළුවන් කියන හේතුව තමයි දැන්ට මාකට් එකේ ඇත්තටම buy pressure එකක් තමයි මාකට් එකේ තියෙන්නේ. මේක turn වුණොත් එහෙම sell side එකට මාකට් එක මෙන්න මේ විදිහට sell වෙන්න පුළුවන්. එන fundamental reason එක. තියෙන fundamental reason එක මාකට් එක ඔන්න ඔය විදිහට sell වෙන්න පුළුවන්. අද බොහෝ දුරට natural විදිහට මාකට් එක තියෙයි. අපි බලමු බොහෝ දුරට natural විදිහට තමයි මාකට් එක තියෙන්න පුළුවන් වෙන්නේ අද. උදේ වරුවේ සමහර Asian session එකේදී movement එකක් පෙන්නයි ටිකක් ලොකු movement එකක් යනවා වගේ ගිහිල්ලා ආපහු market එක normalize වෙයි. නිකන් range එකක් ඇතුලේ යන්න වගේ market එක normalize වෙයි. අපි බලමු කොයි වගේ movement එකක් දෙයිද කියලා market එක. දැන්ට ඔන්න ඔය විදිහට තමයි market එක තියෙන්නේ 30 minute chart එකේ අපි බැලුවොත්. හරි ඊළඟට අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. උඩම තියෙනවා zone එක 2685.5 2682.5 අතර.
ඊට පස්සේ තියෙනවා 2678යි 2674යි 5 අතර. ඊට පස්සේ තියෙනවා 2648යි 2646යි අතර. ඊට පස්සේ තියෙනවා 2639යි 2636යි 5 අතර. ඊට පස්සේ තියෙනවා 2609යි 2605යි අතර. ඊට පස්සේ තියෙනවා 2589යි 2585යි අතර සෝන් එක. ඒතර ඔය සෝන් ටික තමයි 1 hour chart එකේ තියෙන්නේ. ඒතර යටම සෝන් එකට එන්න ලොකු හැකියාවක් නැහැ මාකට් එකේ. දැන්ට මාකට් එක මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එක තියෙනවා 1 hour chart එකේ. බොහෝ දුරට මම කිව්වා ඉස්සෙල්ලත් මේ ට්‍රෙන්ඩ් ලයින් එක වීක් එකකින් බ්‍රේක් කරා. ඊට අමතරව දැන් ආපහු පුල් බෑක් එකක් දීලා ආපහු බයි වෙනවා. තාම කැන්ඩල් එකකින් වීක් එකක් විතරක් හදලා තියෙනවා. ඉතින් මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා බලමු අපි. මාකට් එක බැරි වෙලා හරි බයි වෙනවනම් මෙන්න මේ විදිහට පොඩි පුල් බෑක් එකක් දීලා ට්‍රෙන්ඩ් ලයින් එකට ආපහු මෙන්න මේ සෝන් එක රීච් කරන්න පුළුවන්. මාකට් එක සෙල් වෙනවනම් පොඩ්ඩක් මේ වෙලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන්. අපි නිකමට ඇන්දොත් එහෙම ෆිබ් ටූල් එක මාකට් එක ආපහු බයි සයිඩ් එකට ඇන්දොත් මම අර කිව්ව සෝන් එක කොහොමද බලන්න පුළුවන් කිව්ව තැන මෙන්න මෙතනට එයි කියලා හරියටම ෆිබ් ගෝල්ඩන් පොකට් එක තමයි එතන. එතකොට ෆිබ් ගෝල්ඩන් පොකට් එකට ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන් මෙතනින් සෙල් වුණොත්. එතකොට ඒ ෆිබ් ගෝල්ඩන් පොකට් එක ගැන අවධානයෙන් ඉන්න. ඊට අමතරව මෙතන තියෙනවා RBS එකක්. ඒතකොට RBS එකත් එක්ක ෆිබ් ගෝල්ඩන් පොකට් එකක් තියෙනවා. ඒ දෙකම සපෝට් එකක් කරගෙන මාකට් එක බයි වෙන්න පුළුවන්. අපි බලමු කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. පරිස්සමෙන් බලලා එන්ට්‍රීස් ගන්න. ඕකේ දැන්ට මේ විදිහට සෙල් සයිඩ් එකට නිකන් මාකට් එක යනවා වගේ අපි බලමු කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. මේ තැනට આવොත් මාකට් එක ඕගොල්ලන්ට බයි එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. ඕකේ එතකොට තවත් දිගටම සෙල් වුණොත් ඊළඟට තියෙන මෙන්න මේ සපෝට් සෝන් එක ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. හැබැයි මාකට් එක බ්‍රේක් කරලා මෙතන බයි වුණොත් සමහරට ආපහු ඕල් ටයිම් හයි එකත් ටච් කරන්න පොඩි ටච් එකක් දීලා එන්නත් පුළුවන්. පොඩි ටච් එකක් දීලා නිකන් කුචු ගාවනවා වගේ පොඩි ටච් එකක් දීලා මාකට් එක සෙල් මොමන්ට් එකක් ගන්නත් පුළුවන්. හැබැයි වෝ එකේ මොනවා හරි අප්ඩේට් එකක් ආවොත් ඊශ්‍රායලෙන් ඉරාන් වලට හරි ඒ වගේ කොහෙට හරි ආපහු ඇටැක් කරා කියලා මාකට් එක ලොවෙත් නෑ බයි වෙනවා. අලුතෙන් ඕල් ටයිම් හයි එකක් හදනවා. අලුතෙන් ඕල් ටයිම් හයි එකක් හදනවා. ඒ අප්ඩේට් එකටත් එතකොට එක කැන්ඩල් එකෙන් හදිලා තියෙයි පිප් 200ක් විතර පිප් 200 150 200ක් විතර ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. එක කැන්ඩල් එකෙන් හැදිලා තියෙනවා. ඉතින් අපි බලමු කොයි වගේ දෙයක් වෙයිද කියලා. කොහොම කරත් හරියට පරිස්සමෙන් බලලා එන්ට්‍රීස් ගන්න කිසිම වෙලාවක නිකන් අවාතප්පතක් නැතුව එන්ට්‍රීස් ගන්න යන්න එපා. කන්ෆර්මේෂන්ස් ඇතුව ඔයගොල්ලෝගේ තව කන්ෆර්මේෂන්ස් තියෙනවා නම් ඒවත් එක්ක ඊට අමතරව ඔයගොල්ලෝ ඇනලයිස් කරලා chart patterns ඊට පස්සේ candlestick ඒ හැමදේම බලලා ඕගොල්ලෝ හරියට එන්ට්‍රීස් ගන්න. ඕකේ එහෙනම් මම වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරන්න. මම හිතනවා ඔයගොල්ලන්ට අයිඩියා එකක් එන්න ඇති කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එතකන් එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. අදත් වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න වැඩියෙන් ඩොලර් වලින් හම්බ කරගන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ලොස් වෙන්නේ නැතුව හිමීට පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න ලැබෙන්න කියලා කට්ටියටම හදවතින් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. යාළුවෝ ඉන්න නම් ඔයගොල්ලන්ගේ ෂෙයා කරලා ඒගොල්ලන්ට සපෝට් එකක් දෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කට්ටියම පරිස්සමෙන් ඉන්න. බුස්සන්න දෙපීටයි ජේසුපීට අල්ලා දෙපීටයි. එහෙනම් ඊළඟ වීඩියෝ එක අපි ඉක්මනටම හම්බෙමු. එතකන් කට්ටියටම good luck.